Welcome to EPL channel. Vero publicity policy මේ ගැන මම හිතන්නේ වීඩියෝස් දෙකක් වගේ ඇති රුණොට් ලිස්ට් ප්ලේලිස්ට් එකේ එහා සමාන එකක් තමයි Snoop Dogg කියන රැපර්ගේ තියෙන ෆිගර් එකකට ආපු එකක්. ඉතින් මේ වගේ දේවල් තියෙනවා නම් ඉවන්න description එකේ mention කරලා තියෙනවා email address එක ephelponline@gmail.com subject එක Vero remove කරතේ දාන්න නැත්නම් බෙදා ගන්න තියෙන ඕන දෙයක් තියෙනවා නම් community එකත් එක්ක එවන්න මම හැකි විදිහට බෙදා ගන්න. ඊට අමතරව list කරන්න මොනවද item ගැන EPL mute sessions තියෙනවා EPL research තියෙනවා ඒ දෙකිනුත් item හොයාගන්න පුළුවන් anthonymetis.com website එකේ remove වෙච්ච item ගැන පොඩි විස්තරයක් mention කරලා තියෙනවා. We have removed our listing because you follow Vero right of publicity policy. Publicity policy ගැන තියෙනනේ your listing was reported by the right owners listed below because ඒ කියන්නේ ඔයාගේ publicity එක තියෙන public figure එකක් අරගෙන කරන නිසා තමයි මේක issue එක ඇවිල්ලා තියෙන්නේ. මේක inform කරලා තියෙනවා reported by Calvin Brodus Junior PKA Snoop Dogg for violating their rights of publicity. Publicity එක ගැනීමේ දෙයක් නිසා තමයි අයින් කරලා තියෙන්නේ. මේකේ email address එකක් තියෙනවා ebgalloway@venable.com. ඉතින් ඒකට අනිවාර්යයෙන්ම ලියන්න ඕන. ලියලා email එකක් යවලා තමන්ගේ මේක නොදැනුවත්කම ඒ කියන්නේ apologize කරන්න ඕන. නැත්නම් මේ වගේ brand එකක නම් හැප්පෙන්නත් බෑ. ලොකු මුදලකුත් ඉල්ලයි උසාවි නෝගයක් ආවොත්. මේකේ දාලා තියෙන title එක වෙන Snoop on a stoop Christmas elf doll figures ornaments home decoration gift rare keywords එක නම් හොඳයි හැබැයි title එකත් හොඳයි හැබැයි item එක කරන්න බෑ මෙන්න මේක elf කෙනෙක් විදිහට ඉන්න Snoop Dogg එකක් තමයි තිබිලා තියෙන figure එක ඉතින් ඒක අයින් වෙලා තියෙන publicity policy එක යටතේ මේ වගේ දේවල් කරන්න යන්න එපා බොහොම safely sell කරන්න right don't try this at list good luck think wisely don't work hard work smart happy selling please subscribe my channel අපේ channel එක EPL hub එකත් subscribe කරන්න යක්ෂකයා channel යක්ෂයා group එක තියෙනවා මේ හැම එකටම එකතුලා දැනුවත් වෙන ඉදිරියට අපිට chance all the very best bring me to Sri Lanka happy selling